ආයුබෝවන් සුබ දවසක්. මම අද ඔයගලන්ගේ නිවසට අරගෙන ආවේ ටිකක් වෙනස් රසකින් එන කුරාට්කන් කැඳ එකක් හදන විදිහ. මගේ පුතා ගොඩාක් ආසාවෙන් බීපු කැඳ එකක් තමයි මේක. මොකද වෙනදට වඩා මේ කැඳ එක වෙනස් රසයක් දුන්න නිසා. අපි දැන් බලමු මොනවද මේ කැඳ එක හදන්න මම යොදාගත්තේ කියලා. මම අරගත්තා තඹගත්ත කඩල ටිකක්, ඒ වගේම උකු පොල් කිරි ටිකක් අරගෙන තියෙනවා මම. ඒ වගේම මම අරගෙන තියෙනවා මෙනේරි ටිකක් විනාඩි 15ක් විතර වගේ පොඟවලා. මෙනේරිම අවශ්‍ය නැහැ. ඔයගලන්ට හාල් ටිකක් පොඟවලා මේ වගේ ගන්න පුළුවන්. ඒ වගේම කුරක්කම් පිටි ටිකක් මම අරගෙන තියෙනවා. මුලින්ම මම මේ වගේ මෙනේරි ටික තඹ ගන්නවා. ඔයගොල්ලෝ මේ වගේම හාල් ටිකක් තඹ ගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙනේරි ටික තැඹුණාට පස්සේ මේකට එකතු කර ගන්නවා උකු පොල් කිරි වලින් කොටසක්. ඉතුරු කොටසට මම එකතු කර ගන්නවා කුරක්කන් තේ හැඳි 3ක්. තේ හැඳි 3 පොල් කිරි වල දිය කරගෙන ඒ ටිකත් මෙනේරි වලටම මේ වගේම එකතු කර ගන්නවා. එකතු කරගෙන හොඳට කලවම් කර ගන්නවා. මේ සියල්ලම කරන්න ඕනේ මද ගින්න තියාගෙන, මොකද අඩිය අල්ලන්න පුළුවන්. හරි, හොඳට මෙනේරි ටික මම කුරක්කන් වල දිය කලවම් කරගත්තට පස්සේ මම මේකට එකතු කර ගන්නවා කඩල. හැබැයි මම කඩල ටික මුලින්ම හොඳින් පොඩි කරගත්තා. පොඩි කරගත්ත කඩල ටිකත් මම මේකට එකතු කර ගන්නවා. මම කඩල මේකට එකතු කරගත්තේ තව මේකට අලුත් රසයක් දෙන්න. මේ කඩල එකතු කරගත්තට පස්සේ ගොඩාක් රස වුණා මේ කැඳ එක. ඊට පස්සේ මම කඩල ටිකත් මේ වගේම එකතු කරගෙන හොඳින් කලවම් කරගත්තා. කඩල ටිකත් මේ වගේ ටික වෙලාවක් මද ගින්නේ උයාගෙන ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් බබාගේ කප් එකට මේක දාලා නිවෙන්න අරින්න. නිවුණට පස්සේ තමයි මම මේකට එකතු කරගන්නේ කෙසෙල් ටිකක්. දැන් ඔයගලන්ට රටින්දි වගේ පැනලස් දෙයක් මේකට එකතු කරගන්නව නම් ලිපේ තියෙද්දිම එකතු කරගත්තට කමක් නැහැ. මම අද මේකට එකතු කරගත්තී ඉදුණු කෙසෙල් ටිකක්. කෙසෙල් එකතු කරගන්නව නම් නිවුණට පස්සේ මෙන්න මේ විදියට එකතු කරගන්න ඕනේ. ගොඩාක්ම චූටි පබෙන් නම් පොඩි කරගත්ත කෙසෙල් ටිකක් එකතු කරගන්න පුළුවන්. මගේ පුතාට මාස 16ක් නිසා මම කොටුවට කපාගත්ත කෙසෙල් ටිකක් එකතු කරගෙන මේකට කලවම් කර ගත්තා. මෙන්න මේ විදිහට මම කුරක්කන් කැඳ එක හදලා අවසන් කළේ. ඉතින් ඕගොල්ලොත් මේක හදලා බලන්න. තවත් දවසක හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.